පෙබරවාරි මාසයේ අපනයන කාර්ය සාධනය ශ්‍රී ලංකා රේගුවේ දත්වලට අනුව ඇමරිකානු ඩොලර් මිලියන 1401 ප්‍රමාණයක් වාර්තාගත වෙලා තියෙනවා. ඒ 1401 ප්‍රමාණයේදී විශේෂයෙන්ම වෙළඳ භාණ්ඩ අපනයන ආදායම ඇමරිකානු ඩොලර් මිලියන 1066කුත් සේවාංශයේ අපනයන ආදායම ඇමරිකානු ඩොලර් මිලියන 334.9කුත් එක්ක තමා 1401ක ප්‍රමාණයක් වාර්තා වෙන්නේ. එහිදී විශේෂයෙන්ම පසුගිය මාස දෙක ජනවාරි හා පෙබරවාරි මාස දෙකේ අපනයන කාර්ය සාධනය ගත්තොත් ඒ ඇමරිකානු ඩොලර් මිලියන 2896ක ප්‍රමාණයක් වාර්තා වෙනවා. ඒ අනුව වෙළඳ භාණ්ඩ අපනයන ආදායම ඇමරිකානු ඩොලර් මිලියන 2215කුත් වර්ධනය ගත්තොත් මාස දෙකේ වර්ධනය 5%ක වර්ධනයකුත්, සේවාංශයේ අපනයන ආදායම ඇමරිකානු ඩොලර් මිලියන 680කුත් එක්ක එහි වර්ධනය අපි දකිනවා 15.5ක වර්ධනයකුත් හා සමස්ත 2896ක ප්‍රමාණය ගිය වසරත් එක්ක සංසන්දනය කරනකොට ඒ 7.5ක වර්ධනයක් අපි දකිනවා පසුගිය ජනවාරි හා පෙබරවාරි මාස දෙක එකතුව. එහිදී විශේෂයෙන්ම කැපී පෙනෙන අංශ කීපයක් අපිට වාර්තා කරන්න පුළුවන්. විශේෂයෙන්ම කැපී පෙනෙන අංශ වශයෙන් අපි දකිනවා තේ අපනයන ආදායම, ඒ වගේම පොල් ආශ්‍රිත අපනයන ආදායම, ඒ වගේම ආහාර පාන වර්ග, මැණික් හා ස්වර්ණාභරණ, විදුලි උපකරණ, එළවලු හා පළතුරු, අනෙකුත් භෝගවල කැපී පෙනෙන වර්ධනයක් ජනවාරි හා පෙබරවාරි මාසයේ වාර්තා වෙනවා. ඊට අමතරව සේවාංශයේ අපනයන ආදායමේදී විශේෂයෙන්ම කැපී පෙනෙන අංශයක් තමා අපගේ තොරතුරු තාක්ෂණය, ඒ වගේම ලොජිස්ටික් ඇන්ඩ් ට්‍රාන්ස්පෝර්ට් කියන සෙක්ටර් එක. අපි දකිනවා රටවල් වශයෙන් ගත්තොත් ඒ රටවල් වල කැපී පෙනෙන වර්ධනයක් අපිට දකින්න පුළුවන්. එහිදී විශේෂයෙන්ම අපි කැපී පෙනෙන රටවල් තමා පසුගිය මාස දෙකේදී ඉන්දියාව, ඒ වගේම එක්සත් අමීර් රාජ්‍ය, ඒ කියන්නේ ඩුබායි රාජ්‍ය, ඊට අමතරව අපි දකිනවා හොංකොං, මෙක්සිකෝ, ඕස්ට්‍රේලියාව, ජර්මනිය, ජපානය වගේ රටවල් කැපී පෙනෙන වර්ධනයක් අපිට දකින්න පුළුවන් පසුගිය මාස දෙකේදී අපනයනයේදී. ඉතින් විශේෂයෙන් මේ පසුගිය මාස දෙකේදී අපනයන කාර්ය සාධනය සඳහා අපි විශේෂයෙන්ම අපගේ අපනයනකරුවන් ජාත්‍යන්තර තරඟකාරීත්වයට මුහුණ දෙමින් ඔවුන් ලබා ගන්නා වූ ඒ උත්සාහයත්, ඊට පස්සෙම රජය විදිහට අපි පසුගිය කාලේ මුලින් අරන් තියෙන ඒ උපාය මාර්ග සැලසුම් වල ප්‍රගතිය මෙහිදී කැපී පෙනෙන වර්ධනයකට ලක් වෙලා තියෙන්නේ. ඉතින් ගිය වසරේ අපි අපනයන ආදායම අපි ඇමරිකානු ඩොලර් මිලියන 17,300 ප්‍රමාණයක් අපි වාර්තා කරා. එහිදී විශේෂයෙන්ම වෙළඳ භාණ්ඩ අපනයනයේදී ඇමරිකානු ඩොලර් මිලියන 13,500කට වැඩි ප්‍රමාණයකුත්, සේවාංශයේ අපනයන ආදායම අපි ඇමරිකානු ඩොලර් මිලියන 3,500කට වැඩි ප්‍රමාණයකුත් ලබාගෙන තමයි අපි 17,300 සීමාව පසු කරේ. ඉතින් මේ 2026 වසරේ අපි ඉලක්කය තමා අපි සැලසුම් කරලා තියෙන්නේ මෙය 10%ක වර්ධනයක් අපි ලබාගත යුතු ගිය වසරට වඩා. ඉතින් පසුගිය මාස දෙකේ අපි අපනයන ආදායමේ වර්ධනය 7.5ක තියෙනවා. ඒ ඉතින් අපි බලාපොරොත්තු වෙනා ඉදිරි කාලයේදී මේ තියෙන අභියෝග හමුවේ විශේෂයෙන් අපි ගිය වසර වාගේත් මේ වසරේදීත් අපි අභියෝග වලට දැන් මුහුණ දෙමින් ඉන්නවා. විශේෂයෙන්ම ගිය වසරේ අපි අප්‍රේල් මාසයේ අපිට ඇමරිකන් තීරු බද්ද හරහා යම්කිසි බලපෑමක් ලංකාවට අපිට ආවා. ඒකට හේතුව තමා ගත්තොත් අපිට සමස්ත අපනයනයෙන් අපි ඇමරිකාවට ගිය සැරේ අපනයන කරා 25ක් ප්‍රමාණයක්. ගිය වසරේ ඒ අභියෝග වලට මුහුණ දෙමින් ඊට අමතරව ද්විත්ව බලපෑම, ඊට අමතරව මැද පෙරදිග කලාපයේ බලපෑමත් ගිය වසරේත් වරින් වර ඇති වෙලා සමස්තයක් වශයෙන් ගිය වසරේ අපි 6%ක වූ ආසන්න ප්‍රමාණයක් අපි අපනයන ළඟා කරගත්ත වර්ධනය. ඉතින් 2026 වසරේ අපි මුලින් කිව්වා වගේ අපි ඉලක්කය තමා 10%කට වඩා වැඩි අපනයන ආදායමක් ලබා ගැනීම සඳහා. ඉතින් මුල් මාස දෙකට වඩා අපි බලාපොරොත්තු වෙන්නේ ඉදිරි කාලයේදී මේ අපනයන ආදායමේ කැපී පෙනෙන වර්ධනයක් අපි බලාපොරොත්තු වෙනවා.